මගේ නම විරාෂා. මං අලුතෙන් කැෆේ එකක් පටන් ගත්තා. මහරගම නාවින්න තියෙන්නේ. ඒකේ නම කැෆේ කෝ. එතකොට මගේ කැෆේ එකේ කොෆි තියෙනවා, අයිස් කොෆි, මොහිතෝ, ලෙමනේඩ්, ඒ වගේම බ්‍රවුනි, කේක්ස්, කුකීස්, ඒ වගේ දේවල් තියෙනවා. මං පොඩි කාලේ ඉඳන්ම කැෆේ එකක් දාන්න ආසාවෙන් හිටියේ. අවුරුදු 4ක් විතර මම ඒ ලෙවල් වලින් පස්සේ වැඩ කරා. ඊට පස්සේ හිතුවා දැන් කාලේ හරි මං මේක කරන්න ඕනි කියලා. එතකොට මම පොඩ්ඩක් හොයලා බැලුවා මේ කොහෙන්ද මට මේ ගැන හරියට ඉගෙන ගන්න පුළුවන් එහෙම කියලා විස්තර හොයනකොට මගේ යාළුවෙක් තමයි රෙකමන්ඩ් කරේ CBBS එක. මම කෝස් එක පටන් ගන්න සති 3ක් වගේ ඇතුළත මට උගන්වපු ලෙක්චර් කිව්වා මට මෙහෙම ආසාවක් තියෙනවා මට මේක කරන්න ඕනි කියලා. සර් කිව්වා අනිවාර්යෙන් අපි මේක කරමු, අපි ඔයාලට අපේ පැත්තෙන් දෙන්න ඕනි සපෝට් එක උපරිම දෙනවා කියලා. ඒ වගේම ඉගෙන ගන්න අතරතුරත් අපි හැමෝටම එක වගේම හැමදේම දුන්නා. හිස්ට්‍රි එකේ ඉඳලා දැන් අලුතෙන් යන මෙතඩ්ස් ඔක්කොම ඉගැන්නුවා. සර් කිව්වා සාමාන්‍යයෙන් මාස දෙකක් තුනක් වැඩ කරන්න වෙන තැනක එක්ස්පීරියන්ස් එක ගන්න කියලා. මම කුමාරි ජොබ් එකට යන ගමන් මම පාර්ට් ටයිම් කැෆේ එකක වැඩ කරා මම. CBBS එකේ අර මාස දෙකේ අපි හැම දේම මැෂින්ස් වල වැඩ, කොෆි හදන දේවල් හැමදේම අපිටම කරන්න දුන්නා. ඒකෙන් අර තිබ්බ බය සම්පූර්ණයෙන්ම නැති වුණා. මං මාස එකහමාරක් වගේ තමයි වැඩ කරේ. මොකද මං කැෆේ එක පටන් ගත්තේ මාර්තු පළවෙනිදා. කෝස් එක ඉවර කරේ ජනවාරි 10. මම පාර්ට් ටයිම් වැඩ කරන්න පටන් ගත්තෙත් ජනවාරි 15 වගේ ඉඳන් මං වැඩ කරන්න පටන් ගත්තා. ඒ මාස එකහමාරෙන් හැම දෙයක්ම ඉගෙන ගත්තේ අර CBBS එකෙන් තිබ්බ සපෝට් එක නිසා. මොකද ඒගොල්ලෝ ඇත්තටම හැමදේම උගන්වලා තිබ්බේ අපිට. මට CBBS එකෙන් ඔක්කොම, ඒ කියන්නේ කැෆේ එකකට ඕන ඉක්විප්මන්ට්ස් අරන් ඔක්කොම ලිස්ට් එකක්ම දුන්නා. ඒකෙන් මුළු කැෆේ එකක් පටන් ගන්න ඕන හැමදේම එතන තිබ්බා. පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් තිබ්බේ නෑ. අනික හැම කන්ටැක්ට් එකක්ම මට දුන්නා. ඒ හැම හරිම ලේසි. මං කප්ස් ගන්න ගියත් මේ මැෂින් එක ගන්න ගියත් මම ඒ දීපු කන්ටැක්ට් වලින් යන පළවෙනි පාරෙන් මට ඒ වැඩේ කරගන්නත් පුළුවන් වුණා. මම හයිලි රෙකමන්ඩ් කරනවා CBBS එක. මොකද මේ හැම දේම උගන්වනවා. ඒ වගේම අපිට විශේෂයෙන් ලතේ ආර්ට් දාන්න මම අමතර පන්ති මං හිතන්නේ අපිට කෝස් එක සති 8යි තිබ්බේ. වෙනමම 8 පාරක් විතර යන්නේ නැති මේ ලතේ ආර්ට් පුරුදු වෙන්න. ඒක වෙනමම අපිට මාර ආසාවෙන් ඒක කරා. මොකද අපිට හිටපු ලෙක්චර්ස්ත් මාර සපෝට්. හැම එකින් එක හැම කෙනාගේම එකින් එක ළඟට ඇවිල්ලා බලනවා අපි හරියට දානවද, අපිට ආර්ට් 3 4ක් විතරම අපි පර්ෆෙක්ට් දානකම් මේගොල්ලෝ අපිට ළඟින් ඉඳන්ම උදව් කරා. ඒක කියලා දුන්නා මෙහෙම කරන්න මෙහෙම කරන්න කියලා. ඒ නිසා මම නම් හයිලි රෙකමන්ඩ් කරන්නේ CBBS එක. ඇත්තටම හොඳයි. හම්බෙච්ච ගුරුවරුත් මාරම ෆ්‍රෙන්ඩ්ලි. ඒගොල්ලොත් එක්ක ඕන දෙයක් කතා කරන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ හැම දෙයකටම අපිව ගයිඩ් කරනවා. හැම දෙයක්ම කියලාත් දෙනවා. ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඕන වෙලාවක අත උස්සලා ඕන ප්‍රශ්නයක් ඇහුවොත් අපිට ඒක වෙනමම මුලින් ඉඳලා අගටම කියලාත් දෙනවා. ඒ නිසා මම නම් කියන්නේ අලුතෙන් බැරිස්ටා ගැන ඉගෙන ගන්න කෙනෙක් ඉන්නවා නම් CBBS එක තමයි හොඳම තැන කියලා.